ලංකාවේ මේ වන විට අලි විශාල ප්‍රමාණයක් වාර්ෂිකව මිය යනවා. අග්බෝ ඇතත් මරණාසන්න අවස්ථාවේ ඉඳලා දැන් මේ වන විට අපිට පේන්න තියෙනවා එයා යම් තාක් දුරකට යහපත් මට්ටමකට හැරීගෙන යන ආකාරය. ඒ හඳා ඒ වෙනුවෙන් මහන්සි වෙච්ච හැමෝටම ඒ වෙනුවෙන් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට ඒ වගේම මෙහි පශු වෛද්‍යවරුන්ට සෙසු කාර්ය මණ්ඩලයට මොකද අපි දන්නවා ඇතැම් නිලධාරීන් මේ වන විට වනජීවියේ සුළු නිලධාරීන් මේ වන විට ඒ සතා පිටුපස විශාල මෙහෙවරක් කරමින් සතාගේ ආරක්ෂාව සඳහා ගමන් කරමින් ඉන්නවා. හැබැයි අපි කියනවා තාමත් එයාගේ අපි දකිනවා අස්ථි ආසාදනයක තත්ත්වයක් පූර්ව වශයෙන්. ඉතින් අස්ථි ආසාදනයක් කියන්නේ විශේෂයෙන් මේ ආසාදිත අස්ථි කොටස් ඉවත් කළ යුතුයි. ඒ වගේම අපි විශ්වාස කරනවා එයාගේ බාල්දි කොකුවලට සමාන ලෝහමය කොටස් ශරීර අභ්‍යන්තරයේ වෙඩි පහරත් එක්ක ඇතුල් වෙලා තිබුණු බව පළවෙනි ස්කෑන් පරීක්ෂණයෙන් එහෙම නැත්නම් එක්ස්රේ පරීක්ෂාවෙන් පෙනී ගියා. ඒ වගේම දෙවෙනි පරීක්ෂාවෙන් පසු වනජීවිය ප්‍රකාශ කරනවා එවැනි යකඩ කැබලි එහෙම නැත්නම් ලෝහමය කැබලි දැන් පේන්නේ නැහැ කියන එක. හැබැයි ඒවා ඉබේ අයින් වීමේ හැකියාවක් නැහැ කියලා අපි විශ්වාස කරන්නේ. ඒකට අපි හිතනවා ඒ කෙරෙහි අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඒවා උෂ්ණත්වයේ වැඩි උෂ්ණත්වයකින් ශරීර අභ්‍යන්තරයට විසබීජ හරණය වෙලා ඇතුල් වුණත් මේ වන විට ඒවා ආසාදිත තත්වයට ඇවිල්ලා තියෙන අන්ද ඒ වගේ විසබීජ ගබඩා වීමේ ස්වරූපයක්, ඒවා තවදුරටත් මල කෑමේ ස්වරූපයක් සහ ඒ හරහා ඇතිවේ හැකි ආසාදිත වෙනත් ස්වරූපයක් අපිට පේන්න තියෙනවා. ඒකන්ද ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම අස්ථි ආසාදනයක් තියෙනවා කියන්නේ බොහෝ විට මානවයින්ගෙන් නම් අපි කරන්නේ අස්ථි කොටස අයින් කරන එක. දැන් මේ සත්වයාගේ ඒ දේ කරන්න බෑ. හැබැයි ඒකන්ද අපි විශ්වාස කරනවා එයාටත් එයාට ලබා දෙන ඇන්ටිබයොටික්ස් ඒ විදිහටම ලබා දීම සිද්ධ කළ යුතුයි. නිතරම මම හිතන්නේ එයාගේ රුධිර පරීක්ෂාව හරහා සොයා බැලිය යුතුයි මේ ආසාදනය මේ වන විට අපිට පාලනය කළ හැකි මට්ටමේ අපේ පාලනය තුල තියෙනවද කියන එක. මොකද අපේ පාලනයෙන් ඒක මිදෙනවා කියන්නේ ස්ථිර වශයෙන්ම මේ සතාගේ ජීවය අවසන් වෙනවා කියන එක. ඒකන්ද ඒ කෙරෙහි අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම එයාගේ සෞඛ්‍යමය පැත්ත වගේම එයාගේ ආහාර ලබා දීම ඒ වගේම යාගේ පෝෂණ පැත්ත පිළිබඳවත් සොයා බැලීම සිද්ධ කළ යුතුයි. ඒ වගේම යාගේ ආරක්ෂාව කෙරෙහි තවදුරටත් අවධානය යොමු කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඒකම අපි දැක්කා මේ වන විට අර යම්කිසි දේවස්ථානයක එහෙම නැත්නම් පූජ්‍ය ස්ථානයක ඉන්න අලියෙකුට වහදීමේ තත්ත්වයක් අපි වාර්තා වෙලා තියෙනවා. ඉතින් අපි දන්නේ එක මොන පරමාර්ථයෙන් ලබා දුන්නද කියලා. හැබැයි එවැනි දේවල් සම්බන්ධයෙන් මම හිතන්නේ සොයා බලා ඒකට සම්බන්ධ සියලුම පාර්ශ්ව අත්අඩංගුවටගෙන ඒ කටයුතු නීතිය ක්‍රියාත්මක කිරීම වැදගත් කියලා අපි කියන්න ඕනේ. ඒ ආකාරයටම තමයි විශේෂයෙන් දැන් කතරගම් ප්‍රදේශයේ ගෝතිමීගම ඒ ආශ්‍රිත ප්‍රදේශවල අපි මේ වන විට වහා දැමීම එහෙම නැත්නම් විස රසායන එක්කිරීම දකින්න ලැබෙනවා. ඉතින් ඒකන්ද ඒ පිළිබඳව වැඩි අවධානයකින් සොයා බලන්න කියලා අපි බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා.